සුබ දවසක් හැමෝටම. මගේ YouTube channel එකට ඔයාලට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එක මම කලින් අප්ලෝඩ් කළ වීඩියෝ එක දෙවෙනි කොටස විදිහට තමයි අරගෙන එන්නේ. ඔයාලා මගේ කලින් වීඩියෝ එක බලලා නැත්නම් මම description box එකේ link එක දාන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ screen එකේ දකුණු අත පැත්තේ උඩින් මම දාන්නම් link එක. ඔයාලට එතනින්වත් බලා ගන්න පුළුවන්. මේ flower center එකේ දැන් අපි ආවේ මල් විකුණන තැනට. එතන මල් පැල වගේම විවිධ ශාක වර්ගත් විකුණනවා. මෙතනදී මගේ හිතන වැඩිපුරම ගියේ පතොක් ගස් වලට. මම මෙතනින් කලිනුත් පතොක් පැල දෙයක් අරගෙන තියෙනවා. මේ flower center එකට ආවහම මල් බලන්න වගේම පොඩි අයට සෙල්ලම් කරන්නත් වෙනම ස්පේස් එකක් හදලා තියෙනවා. ඉතින් අපි මේ ටිකේ ඇවිදලා රෙස්ටුරන්ට් එකකින් කාලා තමයි මේ පොඩි අය සෙල්ලම් කරන තැනට ගියේ. ඉතින් එතනට අපේ පර්සනල් වාහනෙන් යන්න බෑ. වෙනම ලස්සන පොඩි ට්‍රේන් තියෙනවා. අපි ඒවයින් තමයි යන්න ඕනේ. ඒ ට්‍රේන් වලටත් වෙනම ගාණක් අය කරනවා. ඉතින් අපි ගියේ මේ රෝස පාට ට්‍රේන් එකේ. මේ වගේ ට්‍රේන් 3-4ක් තියෙනවා. මෙතන පොඩි කන්දක් උඩ තමයි පොඩි අය සෙල්ලම් කරන තැන හදලා තියෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලත් එන්න අපිත් එක්ක යන්න බලන්න.
ඔන්න දැන් අපි එතනට ආවා. ඉතින් මම හිතන්නේ මෙතන මාසයක් වගේ මේ කොරෝනා හින්දා වහලා තිබුණේ. දැන් ඕපන් කරලා දවස් 3යි. සෙනඟ ගොඩාක් ඉන්නවද නම්. ඉතින් අද අපේ දවස ගත වුණේ මේ විදිහට තමයි. එහෙනම් ආයෙත් දවසක තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි.